ආයුබෝවන්, තෙරුවන් සරණයි. සාමාන්‍ය පෙළ බුද්ධ ධර්මයේ 10 වෙනි ශ්‍රේණියේ 2 වෙනි පාඩම නමදිමු අගයිමු මහසංගරුවනා කියන පාඩමේ සමාජීය සේවාවන් භික්ෂුන් වහන්සේලා අතින් සිදුවන සමාජීය සේවාවන් පිළිබඳවයි සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙමි. පාඩමේ පවතින තොරතුරු අනුවම බලමු මොනවද තොරතුරු කියලා. ගම්වැසියන් සාමකාමී දැහැමි දිවි පැවැත්මකට යොමු කිරීමට නායකත්වය ගෙන ක්‍රියා කරනු ලැබුවේ අපේ නායක ස්වාමීන් වහන්සේ. ගම්වැසියන් සාමකාමී දැහැමි ජීවිතයකට යොමු කිරීම ගෞරවනීය නායක හමුදුරත් අතින් සිදු වෙනවා. සමාජීය මේ වශයෙන් ධාර්මිකත්වය ඇති කිරීම භික්ෂුන් වහන්සේගේ කාර්යයක් වෙනවා. සමාජය ධාර්මික කිරීම ඒ කාලේ මේ නායක හමුදුරෝ සිදු කරනවා. ගිහි පැවිදි සම්බන්ධය අන්‍යෝන්‍ය වශයෙන් ඉටු විය යුතු යුතුකම් මාලාවක් මත රැඳී පවතින බව බුදුදහම ඇසුරෙන් උන්වහන්සේ පැහැදිලි කර දුන්නා. පැවිදි සම්බන්ධය ගිහි පැවිදි සම්බන්ධය අන්‍යෝන්‍ය වශයෙන් ඉටු විය යුතු යුතුකම් මාලාවකින් යුක්ත වෙන බව මාලාවක් යුතුකම් මාලාවක් මත රැඳිලා පවතින බව නිතරම මේ නායක හමුදුරුවන් වහන්සේ අනුශාසනා කරලා තියෙනවා. පැවිදි උතුමන් විසින් ගිහි ජනයා වෙනුවෙන් ඉටු කළ යුතු කාර්යභාරය තුළින් අර්ථවත් වන්නේද සංඝරත්නයේ සමාජ මෙහෙවරයි. පැවිදි උතුමන් විසින් ගිහි ජනයා වෙනුවෙන් ඉටු කරන්නට ඕන යුතුකම් තුළින් කාර්යභාරය තුළින් අර්ථවත් වෙනවා සංඝරත්නය තුළින් සිදුවෙන සමාජ මෙහෙවර. බුද්ධ දේශනාව පරිදිම ගිහියාගේ මෙලොව මෙන්ම පරලොව හිතසුව පිණිස මානව හිතවාදී විවිධ සමාජ සේවාවන්ද නායක හිමියන් විසින් ආරම්භ කර පවත්වාගෙන යන ලදී. බුද්ධ දේශනාව පරිදි ගිහියාගේ මෙලොවත් එවැගේම පරලොවත් හිතසුව පිණිස මානව හිතවාදී විවිධ සමාජ සේවාවන් සිදු කිරීම භික්ෂුවගේ කාර්යයක් වෙනවා. ගිහියාගේ මෙලොව පරලොව හිතසුව පිණිස මානව හිතවාදී විවිධ සමාජ සේවාවන් සිදු කිරීම භික්ෂුවගේ කාර්යභාරයක් බවට පත් වෙනවා. අසරණ වූ වැඩිහිටියන් උදෙසා පවත්වාගෙන ගිය වැඩිහිටි නිවාසය සමාජ සේවාවක් විදිහට අසරණ වූ වැඩිහිටියන් උදෙසා පවත්වාගෙන ගියපු වැඩිහිටි නිවාසය ආබාධිතයන් උදෙසා ආබාධිත අසරණ ආබාධිත සරණ සෙවන ආබාධිත සරණ සෙවන කියලා ආබාධිත තත්ත්වයට පත්වෙච්ච අය වෙනුවෙන් පවත්වාගෙන ගියපු සරණ සෙවන කියන ස්ථාන. ආර්ථික අපහසුතා ඇති පාසල් දරුවන් උදෙසා ශිෂ්‍යත්ව පදනම්. ආර්ථික අපහසුතා තියෙන පාසල් ළමුන් සිටිනම ඒ අය වෙනුවෙන් ශිෂ්‍යත්ව පදනමක් පිහිටවාගෙන කරගෙන යනවා. පිහිටක් නොමැති ආබාධිත රණවිරුවන් උදෙසා වූ රණවිරු සෙවන රණවිරු සෙවනක්. පිහිටක් නැති ආබාධිත තත්වයට පත්වෙච්ච රණවිරුවන් උදෙසා පවත්වාගෙන ගියපු රණවිරු සෙවන. අපෙන් ප්‍රශ්නයක් ඇහුවොත් එහෙම සාමාජීය මේ වශයෙන් මේ අරලිය තැන්න විහාරස්ථානයේ විහාරාධිපතීන් වහන්සේගේ මූලිකත්වයෙන් සිදුවෙච්ච සාමාජීය යහපත වෙනුවෙන් පැවතුණු දේවල් ආරම්භ කරලා තිබුණු සමිති සමාගම් පදනම් මොනවද කියලා ඇහුවොත් එහෙම වැඩිහිටියන් උදෙසා පවත්වාගෙන ගිය වැඩිහිටි නිවාසයේ ආබාධිතයන් උදෙසා ආබාධිත සරණ සෙවන ආර්ථික අපහසුතා ඇති පාසල් ළමුන් උදෙසා සිදු කරගෙන ගිය ශිෂ්‍යත්ව පදනම පිහිටක් නොමැති ආබාධිත රණවිරුවන් උදෙසා වූ රණවිරු සෙවන කියන මේ සමාජ සේවා ආයතන දක්වන්න පුළුවන්. විහාරස්ථානයට අනුබද්ධව පිහිටු වීමට ප්‍රෝගාමී වූයේ උන්වහන්සේ. තරුණ තරුණියන් සඳහා පවත්වාගෙන ආ උපදේශන සේවය තරුණ තරුණියන් සඳහා උපදේශන සේවයක් පවත්වාගෙන යනවා. ජ්‍යෙෂ්ඨ පුරවැසි වෛද්‍ය සායනයද උන්වහන්සේ සිදු කළ සමාජ සේවාවන්ගෙන් කිහිපයකි. තවත්
සමාජ සේවාවක් තමයි. ජ්‍යෙෂ්ඨ පුරවැසි වෛද්‍ය සායනය. ජ්‍යෙෂ්ඨයන් වැඩිහිටියන් උදෙසා පවත්වාගෙන ගියපු වෛද්‍ය සායනය. මේ කියපු සමාජ සේවාවන් මේ හාමුදුරුවෝ, මේ නායක හාමුදුරුවෝ සිදු කරගෙන යනවා. නායක මාහිමියන් විසින් තමා සතු සියලු සම්පත් සම්පූර්ණයෙන්ම පාහේ යොදවනු ලැබුවේ මෙබඳු සත්කාර්යන් වෙනුවෙන්. භික්ෂුන් වහන්සේට ලැබෙන සිව්පසේ බොහෝමයක් මේ කියපු සමාජ සේවාවන් වෙනුවෙන් කැප කරලා තියෙනවා නායක හාමුදුරුවෝ. ගම්වැසියන්ට විපතක් සිදු වූ සෑම අවස්ථාවකදීම අපගේ නායක මාහිමියන් පාගමනින්ම එම ස්ථානවලට වැඩම කළේ දිවාරෑ නොබලාය. ගම්වැසියන්ට විපතක් සිදු වෙච්ච වෙලාවේදී සමාජයේ වශයෙන් තමාට සිව්පසයෙන් උපස්ථාන කරන යම්කිසි දායකයෙක්ට අසරණ තත්වයකට පත් වෙන්නට විපතකට මුහුණ දෙන්නට සිදු වුණොත් පාගමනින්ම ඒ ස්ථාන කරා වැඩම කිරීම සමාජ සේවයක් විදිහට මේ හාමුදුරුවෝ සිදු කරලා තියෙනවා. කඳු හෙල් ගිරි සිකර නොතකා අවැසි තැනට වැඩම කොට අරතියෙන් ධර්මයෙන් අනුශාසනා කිරීම උන්වහන්සේගේ සිරිතයි. කඳු හෙල් ගිරි සිකර මේ කියන දේවල් මේ අහිංසක ගම්මානය තුළ පවතින්න පුළුවන්, ගම්මාන තුළ පවතින්න පුළුවන්. බොහෝ භික්ෂුන් වහන්සේලා මේ කඳු හෙල් ගිරි සිකර නොතකා කාට හරි අරතියෙන් ධර්මයෙන් අනුශාසනා කිරීම සඳහා අවශ්‍ය නම් ඒ ස්ථානයට වැඩම කරනවා. ගම තුළ සිදු වූ විවිධ අධාර්මික ක්‍රියා නවතා දැමීමත් පවුල් ආරවුල් විසඳීමත් නායක මාහිමියන් සිදු කළේ ඉමහත් කරුණාවෙන්. ගම තුළ විවිධ අධාර්මික ක්‍රියා සිදු වෙනවා. ඒ වගේ අවස්ථාවලදී භික්ෂුන් වහන්සේ මූලිකත්වය අරගෙන ඒ දේවල් නැති කිරීමට, ගම තුළින් තුරන් කිරීමට කටයුතු කරනවා. පවුල් ආරවුල් නැති වුණාට පස්සේ හාමුදුරුවන් වහන්සේලා ඒ ආරවුල් නිරාකරණය කිරීම සඳහා කටයුතු කරනවා. ග්‍රාම නිලධාරීතුමාට විසඳිය නොහැකි වූ බොහෝ ගැටලු නාහිමියන් විසින් විසඳනු ලැබුවේ ඉතා බුද්ධිමත් ලෙසේ. ග්‍රාම නිලධාරීවරුන්ට, නීතියට, පොලිස් නිලධාරීන්ට විසඳන්නට බැරි සමහර ගැටලු භික්ෂුන් වහන්සේලා ඉතාමත් බුද්ධිමත් විදිහට මොලේ පාවිච්චි කරලා ධර්මානුකූල විසඳුම් ලබා දීලා නිරාකරණය කරනවා. සමාජයේ මේ වශයෙන් කරන උපදේශන ක්‍රියාවලියක් තුළින් ඒ වගේ කටයුතු කරන භික්ෂුන් වහන්සේලා බොහෝමයක් සිටිනවා. කුල දරුවන් රාශියක් සසුන්ගත කර තමන් වහන්සේ කරගෙන ආ මෙහෙවර ඉදිරියටත් ගෙන යාමට කළ මඟ පෙන්වීමද අති විශිෂ්ටයි. කුල දරුවන් රාශියක් සසුන්ගත කරලා තමන් වහන්සේ කරගෙන යන මේ සමාජ සේවය ඉදිරියටත් පවත්වාගෙන යාම සඳහා කටයුතු කිරීමත් වැදගත් අවස්ථාවක්. තමන් සමාජ සේවය සිදු කරනවා වගේම ඉදිරියට සමාජ සේවාවන් පවත්වාගෙන යාම සඳහා අනුගාමික පිරිසක්, තමන්ගෙන් පස්සේ පිරිසක් නිර්මාණය කිරීමත් හොඳ සමාජ සේවකයෙකුගේ, සමාජයේ යහපත සිදු කරන කෙනෙකුගේ, උත්තමයෙකුගේ උතුම් උසස් ලක්ෂණයක් වෙනවා. සියලුම ශිෂ්‍ය ජතිවරයන් වහන්සේලාට උන්වහන්සේ පියෙකු බඳු වූ මේ භික්ෂු සමාජය තුළ බාල වයසේ සිටින, එහෙම නැත්නම් තමන්ගේ ශිෂ්‍ය පිරිසට පියෙකු බඳු පියපුතු සෙනෙහසින් භික්ෂු සමාජය තුළ කටයුතු කළ යුතුයි කියලයි බුදුදහමේ ඉගැන්වෙන්නේ විනය පිටකය තුළ. ඉතින් මේ නායක හාමුදුරුවන් වහන්සේ ශිෂ්‍ය භික්ෂුන් වහන්සේලාට පියේ කෙනෙක් විදිහට භික්ෂු සමාජයේ යහපත සැලසෙන විදිහට කටයුතු කළා තියෙනවා. ප්‍රදේශයේ ගරා වැටුණු වෙහෙර විහාර ප්‍රතිසංස්කරණයේ උදෙසා දුන් වහන්සේ අපාමන වෙහෙසක් දැරූ බව නොරහසකි. සමාජය තුළ පවතින කඩා වැටිලා තිබෙන, ගරා වැටිලා තිබෙන, ජරා ජීර්ණ වෙලා තිබෙන වෙහෙර විහාර ප්‍රතිසංස්කරණය කිරීම අනිවාර්යයෙන්ම සිදු කළ යුතුයි. ඒ වගේ සත්කාර්යයන් සමාජීය කටයුතු කෙරෙහි මේ නායක හාමුදුරුවෝ යොමු වෙනවා. ඒ උපාසක උපාසිකාවන් වෙනුවෙන් සංඝ සමාජයෙන් ඉටුවිය යුතු යුතුකමක් ලෙස උන්වහන්සේ සැලකුවා. ගරා වැටලා තියෙන විහෙර විහාරස්ථාන ප්‍රතිසංස්කරණය කරලා නැවතත් සැදැවත්
ජනතාවට වන්දනාමාන කිරීමට අවස්ථාව උදා කරලා දීම උපාසක උපාසිකාවන් වෙනුවෙන් සංඝ සමාජයෙන් ඉටුවෙන්න ඕන යුතුකමක් විදිහටයි මේ නායක හමුදුරුවෝ ඒ ප්‍රතිසංස්කරණ කටයුතු සලකලා තියෙන්නේ. අපවත් වූ නායක මාහිමියන්ගේ සමාජ මෙහෙවර ගමට පමණක් සීමා වූවක් නොවේ. ගමට විතරක් නෙවෙයි මේ භික්ෂුන් වහන්සේගේ සේවය සීමා වෙලා තියෙන්නේ. ඒ ජාතික මෙහෙවරක්ද විය. ජාතික මෙහෙවරක් තරමටම දියුණු වෙනවා. සයුරු රළපෙළ ගොඩබිම ආක්‍රමණය කළ සුනාමි අවස්ථාවේදී උන්වහන්සේ පෙරමුණගෙන ක්‍රියා කළේ නියම සංඝ පීතෘවරයාණන් වහන්සේ නමක් විදිහට. අපිට මතකයි සුනාමි ව්‍යසනය සිදුණු අවස්ථාව. ඒ වගේ අවස්ථාවකදී මේ ගෞරවනීය නායක හාමුදුරුවන් වහන්සේ පෙරමුණ අරගෙන ක්‍රියා කරන්නේ සංඝ පීතෘවරයෙක් විදිහට. දානපතියන් හා අනුග්‍රාහක භවතුන්ගේ ආධාර උපකාර ඇතිව අසරණ වූ ජනතාව අරබයා ප්‍රජා සත්කාර රාශියක්ම කිරීමට නායක මාහිමියන්ට හැකි වූයේ උන්වහන්සේ තුළ පැවති ආත්මාර්ථයට වඩා පරාර්ථය උතුම්ය යන සිතුවිල්ල නිසා. ආත්මාර්ථයට වඩා පරාර්ථය තමයි වැදගත් වෙන්නේ කියන අරමුණ නිසා තමයි ඒ විදිහට අනුග්‍රාහක භවතුන්ගේ ප්‍රභූවරුන්ගේ දානපතියන්ගේ අනුග්‍රහය ඇතිව සුනාමි වේසනය වගේ අවස්ථාවලදී භික්ෂුන් වහන්සේලා කටයුතු කරන්නේ. එහිදී ජාති ආගම් කුල ભેද කිසිවක් නොසලකුණු උන්වහන්සේගේ සේවය කාටත් එක සමාන විය. ඒ වගේ අවස්ථාවකදී ජාති ආගම් කුල ભેද නෙමෙයි අසරණ භාවයට පත්වෙච්ච පුද්ගලයන් පිළිබඳව ඒ වගේම ඒ අසරණ භාවය පිළිබඳවයි අවධානය යොමු කළ යුතුය. සුනාමිය නිසා දෙමෝපියන් අහිමි වූ කුලදරුවන් 5 දෙනෙකුට උතුම් සාසන මාවත විවර වූයේද උන්වහන්සේ තුල පැවති මෙම උතුම් ගුණය හේතු වෙනි. උන්වහන්සේ තුල පැවතිච්ච උතුම් ගුණය නිසා සුනාමි ව්‍යසනය නිසා දෙමෝපියන් අහිමි වෙච්ච කුලදරුවන් 5 දෙනෙකුට උදෙසා ප්‍රෞඪජා අවස්ථාව මහාන වීමට අවස්ථාව ලබා දීලා තියෙනවා. ගිහියා මිත්‍යාවෙන් මුදවා සත්‍ය කරා යොමු කිරීමේ සමාජ නායකත්වයේ පැවරී තිබෙන්නේ මහා සංඝරත්නයට බව තේරුම්ගත් නාහිමියෝ බෞද්ධ සාරධර්ම අවවාදයෙන් මෙන්ම ආදර්ශයෙන්ද පෙන්වා දුන්නා. ගිහි ජනතාව මිත්‍යා මතවාදවලින් මුදවාගෙන සත්‍ය කරා යොමු කිරීමේ සමාජ නායකත්වයේ පැවරෙන්නේ භික්ෂුන් වහන්සේට. ඒ මිත්‍යා මතධාරීන්ව නිවැරදි මාවතට යොමු කිරීම තමන්ගේ යුතුකමක් විදියට සලකලා බෞද්ධ සාරධර්ම අවවාදයෙන්ම ලබා දෙමින් ආදර්ශයෙන්ම ඒ කෙරෙහි අවධානය යොමු කරපු නායක හාමුදුරුවන් වහන්සේ නමක්. යොවුන් සමාජයේ සාරධර්ම වෙත යොමු කොට යහා මඟට ගැනීමට උන්වහන්සේ තුළ වූයේ ඉමහත් උද්‍යෝගී. යෞවනයේ ජීවත් වෙන පිරිස් සමාජයේ සාරධර්ම වෙත යොමු කිරීම අපහසු කාර්යයක් බවට පත් වෙලා තියෙනවා වර්තමානයේදී. හැබැයි මේ නායක හාමුදුරුවන් වහන්සේ විශාල වශයෙන් උත්සාහ කරලා තිබෙනවා යෞවනයේ ජීවත් වෙන යෞවන සමාජයේ යෞවන පිරිස් සාරධර්ම වෙත යොමු කරලා යහපත් වූ මාර්ගයට ගැනීමට විශාල උත්සාහයක් උද්‍යෝගයක් අරගෙන තිබෙනවා. සයුරු රළපෙළ ගොඩබිම ආක්‍රමණය කළ සුනාමි අවස්ථාවේදී උන්වහන්සේ පෙරමුණගෙන ක්‍රියා කළේ නියම සංඝ පීතෘන් වහන්සේ නමක් ලෙසේ. අපි ඒ තොරතුරු ටික කතා කළා. ඒ විදිහට මේ හාමුදුරුවන් වහන්සේ කටයුතු කරනවා. ඒ විතරක් නෙවෙයි වැඩිහිටියන් වෙනුවෙන් විවිධ සමිති සමාගම් පවත්වාගෙන යමින් ගුණ දහම් වර්ධනයට මඟ පෙන්වූයේ සියල්ලන්ම කෙරෙහි උන්වහන්සේ තුළ පැවති අනුපමේ අනුකම්පාව හා මෙත් සිතුවිලි නිසාය. වැඩිහිටියන් වෙනුවෙන් විවිධ සමිති සමාගම් පවත්වනවා. යහපත්කමින් යුක්ත ගුණදහම් වලින් යුක්ත සමාජයක් වර්ධනය කරන්නට සමාජයක් ඇති කරන්නටයි උන්වහන්සේ මේ සියලුම කටයුතු සිදු කරන්නේ. එතකොට මේ තොරතුරු වලින් අපිට පැහැදිලි වෙනවා
මේ භික්ෂූන් වහන්සේ අරලිය තැන්න විහාරස්ථානය විහාරාධිපතින් වහන්සේ විදිහට කටයුතු කරපු භික්ෂූන් වහන්සේ සාමාජීය මේ වශයෙන් පුංචි දරුවන්ට අධ්‍යාපනික මේ වශයෙන් භික්ෂූන් වහන්සේලාට තමන්ගේ ශිෂ්‍ය භික්ෂූන් වහන්සේලාට සමාජය තුළ තමන්ට දන් පැන් පිරිනමන සිවපසයෙන් උපස්ථාන කරන සමාජයට වැඩිහිටි සමාජයට තරුණ පිරිසට සමාජයේ සිටින තරුණ පිරිසට සමාජය තුළ පැවැත්වෙන පවතින දුර්ගුණ අපරාධ වැරදි සහගත දේවල් තුරන් කිරීම සඳහා කියන මේ සමාජීය මේ වශයෙන් සිදු කරන්නට අවශ්‍ය සේවාවන් රාශියක්ම සිදු කරලා තිබෙනවා. ක්‍රියාකාරකම භික්ෂුන් වහන්සේලාගේ පැවැත්මට ගිහියා දායක විය යුතු ආකාරය පෙන්වා දෙමින් රචනයක් ලියන්න. සංඝරත්නයෙන් සිදුවන සමාජික සේවාවන් තුනක් ලියන්න. සංඝරත්නයෙන් සිදුවන සමාජික සේවාවන් තුනක් ලියන්න කියන ප්‍රශ්න දෙක. භික්ෂුන් වහන්සේලාගෙන් පැවැත්මට ගිහියා දායක විය යුතු ආකාරය පෙන්වා දෙමින් රචනයක් ලියන්න. භික්ෂුන් වහන්සේලාගේ පැවැත්මට ගිහියන් විසින් ඉටු කළ යුතු යුතුකම් පිළිබඳව අපිට තොරතුරු ඉදිරිපත් කරන්නට කියලා කියන්නේ. ඉතින් අපි මේ ප්‍රශ්න පිළිබඳව ඉදිරියට සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. අපි මේ සාකච්ඡා කළේ භික්ෂුන් වහන්සේ අතින් සිදුවන සමාජීය සේවාවන් පිළිබඳව. සාමාන්‍ය පෙළ බුද්ධ ධර්මයේ 10 ශ්‍රේණියේ 2 පාඩම නමදිමු වගේම මහා සංගරුවනා කියන පාඩමට අදාළ භික්ෂුන් වහන්සේ අතින් සිදුවන සමාජ සමාජීය සේවාවන් පිළිබඳවයි සාකච්ඡා කළේ. ඊළඟ කොටසේදී ඊළඟ තොරතුරු සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන භික්ෂුන් වහන්සේ අතින් සිදුවන ජාතික සේවාවන් මොනවද කියන කාරණේ පිළිබඳව ඊට කලින් පාඩමේදී අපි සාකච්ඡා කළා තියෙනවා. භික්ෂුන් වහන්සේ අතින් සිදුවන ආගමික සේවාව මේ පාඩමේදී සාකච්ඡා කළා. සමාජීය සේවාවන් පිළිබඳව ඊළඟ පාඩමේදී සාකච්ඡා කරනවා. ජාතිකමය මෙහෙවර භික්ෂුව අතින් සිදුවෙන්නේ කොහොමද කියන කාරණේ පිළිබඳව. සාමාන්‍ය පෙළ බුද්ධ ධර්මයේ විෂය පරමක් අපහසු විෂයක් බවට පත් වෙනවා. මේ විෂය කරුණු ඉතාමත් සියුම් විදිහට හොඳින් අවබෝධ කරගත යුතුයි. විභාගයට විශිෂ්ට ජයග්‍රහණයක් ලබා ගන්නට නම් ඒ කෙරෙහි අවධානය යොමු කරලා කටයුතු කරන්නට කෙලවර සිහිපත් කරනවා. ඒ සඳහා උදව්වක් උපකාරයක් ලබා දෙන්නටයි පිරිවෙන දහම් පාසල පාසල කියන YouTube නාලිකාවේ අපි මේ විදිහට තොරතුරු පැහැදිලි කරලා දෙන්නට කටයුතු කරනු ලබන්නේ. එසේ නම් ඊළඟ පාඩමින් හමු වෙමු. එතෙක් ඔබට අපි තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා.